අපි දැන් මොනවද කියන්නේ හරි ගෝමිසුති අපි එහෙමනම් ජනාධිපති උපදේශකයෙක් කරගන්න මං හිතන්නේ ඒකද ඔබතුමා කියන්නේ නැද්ද මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා මේකට ඍජු සම්බන්ධයි මම කියන්නේ ජනාධිපති උපදේශකේ කරද්දී මට නම් තොරතුරු තියෙනවා නෑ ඒක ඒක ඔබතුමාගේ අර විග්‍රහයනේ ඔය මීට කලිනුත් ඔබතුමාගේ විග්‍රහයකට යනවා මම කියන්නේ මම කියන්නේ නෑ අපි මේ මෙතනදී අපි බොහොම මට අවස්ථාව දෙන්න කවුරුහෙන් ඔබතුමාට ඉන්න දැන් මට චෝදනාවක් ආවනේ මට ඔබතුමාට චෝදනාවක් ආවනේ ඔබතුමායි චෝදනා කරන්නේ කරුණා කරලා මොකද මේ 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 සභාවේ අපි ඒ තැනට යන්නේ නැතුයි මොකද මේ මේ මොකද හිටපු ජනාධිපතිතුමා ඔබතුමාට එහෙම චෝදනා කරන්න කිසිම අයිතියක් නැහැ ඔක චන්දන ඔක තමයි නිසන්නේ අපි හැමදාම ඕක හංගනවා මේ සභාවේ අපි හැමදාම ඕක හංගනවා අපි හැමදාම මේක පස්සට දානවා ඔබතුමා ඒක වෙනම කරගන්න ඔබතුමාගේ ආර්මස්සෙක් අහු වෙනවා ඔබතුමාගේ ආණ්ඩුවනේ තිබුණේ කරුණාකරලා ඔබ මොනවත් කරේ නැහැ මේක සම්බන්ධ කරුණාකරලා ඒක කතා කරන්නේ ඔබතුමාගේ නායකයා රටේ රටේ අගමැතිවරයා හිට වෙලා හිටියා ඔබතුමාලා 8 වෙනිදා මේ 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 සාමාන්‍ය මේ වගේ චෝදනා හැමදාම කරනවා නෑ කරුණාකරලා ඒක කරන්නේ ඒක කරලා ඊට පස්සේ දැන් මට ගාපු චෝදනාව දැන් බලන්න දැන් නඩු දාපුවාම මට ගැව මට මං කෝටි 20ක් කරනවන්නේ මට කෝටි 20ක් කරන් මං ගියයි කියලා එතුමා කිව්වා හරි දැන් මොකද වෙලා තියෙන්නේ අපි ඉස්සරහට යමු ඉතින් මට කරුණා කරලා කියලා දෙන්න මෙන්න මේ දැදේ ජාතක කෝටි 20ක් කරන් ගිහලා මෙන්න මේවා කෙරුවා කියලා හොඳයි බොමුසුති මෙහෙම අවලාද කියන එක මම කැමති නෑ දෙන්න පුළුවන් උත්තරයක් නෑ ජාසික දෙන්න කියලා දැන් මෙහෙමනේ දැන් මේක මේ අද කතා වෙන්නේ මද්රව්‍ය ගැන بس නෑ ඉතින් මෙතුමා දැන් නෑ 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 මේ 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 මේකෙදී අපි අපි වෙන තැනකට යන්නේ නැතුයිමු කරුණාකර වෙන තැනකට යන්නේ නැතුයිමු අනිත් එක මොකද මේ මේ රජනම් නෑ මෙතුමා මම බොහොම කරුණාවෙන් ඉල්ලයි කරුණාකරලා මේ සභාවේ රූල්ස් තියෙනවනේ මේ සභාවේ රූල්ස් තියෙනවා ඔබතුමාට රූල්ස් නැති වෙන්න පුළුවන් නමුත් සභාවේ රූල්ස් තියෙනවා කරුණාකරලා මේ රූල්ස් වලට අනුව ලංකාවේ පොදු නීතියක් තියෙනවා ලංකාවේ නීතියක් තියෙනවා යම් මාධ්‍ය ආයතනයක් යමක් ප්‍රකාශයට පත් කරොත් ඒකේ වගකීම මාධ්‍ය ආයතනයට එනවා මේක හරි සරල නීතියක් අපේ දයසිරි ජයසේකර මහත්මයා ඉන්නවා නීතිඥ මහත්මයෙක් ඉතාලම පළපුරුදු කතිකයක් මෙවැනි විවාදවලදී විමල් රත්නායක මහත්මයා මේක මේ අලුත් කාරණයක් නෙමෙයි මේක ප්‍රාථමික නීතිය මේක ප්‍රාථමික නීතිය ඒ වගකීමෙන් බැඳෙන්නේ කරුණාකරලා මට මේක කියන්න දෙන්න හැබැයි ඔබතුමාට යම් හෙළිදරව්වක් කරන්න අවශ්‍ය නම් ජනතාවගේ නියෝජිතයෙක් හැටියට ඔබතුමා දන්නවා ඔබතුමා ඉතා හොඳින් දන්නවා එය පාර්ලිමේන්තුවේදී කරන්න පුළුවන් ප්‍රකාශයක් ඒක තමයි අවස්ථාව තියෙන්නේ ඒක තමයි අවස්ථාව ඒ නිසා ඒක තමයි ජනතා නියෝජිතයින්ට ඒ අවස්ථාව දීලා තියෙන්නේ ඒ අවස්ථාව දීලා තියෙන්නේ ඒ සඳහාමයි ඉතින් ජනතා නියෝජිතයෙක් හැටියට මට මෙතනට ඇවිල්ලා මගේ අතපය බැඳලා මගේ කටට මුඛවාඩමක් දාලා කියනවා තව ක්‍රමයක් තියෙනවා නෑ තව ක්‍රමයක් තියෙනවා තව ක්‍රමයක් තියෙනවා ඔබතුමාලා තමයි මේ රටේ නීති සම්පාදනය ඔව් එහෙනම් නීති වෙනස් කරන්න ඕන එතකොට ඕන එකක් කියන්න පුළුවන් එහෙම එකක් නෑනේ අපිට මිනිහෙක් පාරේදී මරන්න බෑනේ පීයෙන් ඇනලා ඒ මිනිහා වැරදි කරුයි කියලා තීරණය කරලා ඒකට ඒක කරන්න බෑ ඒක නීතියක් තියෙනවා ඔබතුමාට මෙච්චර පැහැදිලි කරන්න ඕනේ කියලා අපි හිතන්නේ නෑ මොකද ඔබතුමා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් සපාර්ලිමේන්තුවට යන්නේ නැහැ නෑ මහත්තයෝ මොකද දන්නවද මේ ප්‍රෝග්‍රෑම් එකේ වැඩක් වෙන්නේ නැහැ හරි එනකම් ඔබතුමා ඔබතුමාගේ තීරණය ඒකද ඒක සම්පූර්ණයෙන්ම ඔබතුමාගේ තීරණය ඔබතුමාට මේ වැඩසටහනට සහභාගී වෙන්න ඕනේ නැත් නමුත් රටේ නීතියට අපි රටේ නීතියට ගරු කරන්න ඕනේ 11 points